සුබ දවසක් කියලා පිළිගන්නවා අපේ යාළුවෝ සියලු දෙනාම. එහෙනම් වෙනදා වගේම අදත් අපි ඔබට ගෙන එනවා රැකියා අවස්ථාවක් පිළිබඳව. මේ රැකියා අවස්ථාව තමයි කාගිල්ස් ෆුඩ් සිටි වෙළඳ ජාලයේ මොනරාගල අම්පාර කියන ප්‍රදේශවල කාගිල්ස් ෆුඩ් සිටි ආයතනයට දිවයින පුරා තරුණ තරුණියන් බඳවා ගැනීමක් සිදු කරනවා. වයස අවුරුදු 18ත් 50ත් අතර අපොස සාමාන්‍ය පෙළ හෝ උසස් පෙළ සමත් ඔබ සියලු දෙනාටම මේ සඳහා අයදුම් කිරීමේ හැකියාව තියෙනවා. බඳවා ගන්නා රැකියා අවස්ථාවන් තමයි මුදල් අයකැමි, සේවා සහායක සහායිකා, ආධුනික කෝකිවරුන්, ආධුනික ඖෂධවේදී සහායක සහායිකා මේ කියන තනතුරු සඳහා බඳවා ගැනීමක් සිදු කරනවා. ඔයාලටත් පුළුවන් ලංකාව පුරාම සිටින තරුණ තරුණියන් නම් අවුරුදු 18ත් 50ත් අතර ඔබ සියලු දෙනාටම මේ සඳහා අයදුම් කිරීමේ හැකියාව තියෙනවා. සම්මුඛ පරීක්ෂණය සඳහා ඔබගේ ජීවදත්ත පත්‍රිකාවක් අරගෙන මං කලින් සඳහන් කර අම්පාර කාගිල්ස් ෆුඩ් සිටි එකට බඳවා ගන්නවා 2026 අගෝස්තු 13 පෙරවරු 9 සිට පස්වරු 1 දක්වා සම්මුඛ පරීක්ෂණයක් පැවැත්වෙනවා. ඒ වගේම 2026 අගෝස්තු 14 පෙරවරු 9 සිට පස්වරු 1 දක්වා මොනරාගල කාගිල්ස් ෆුඩ් සිටි එකේ සම්මුඛ පරීක්ෂණය පැවැත්වෙනවා. මේ ස්ථාන දෙකටම ඔබට සහභාගී වීමේ හැකියාව තියෙනවා. ඔබ ඒ අවට සිටින අයෙක් නම් අම්පාර හෝ මොනරාගල අවට සිටින අයෙක් නම් ඔබ ඉතා ඉක්මනින්ම මේ සඳහා සම්බන්ධ වෙන්න. ඒ වගේම දිවයින පුරා බඳවා ගැනීම සිදු කරනවා. ඔබ වෙනත් ප්‍රදේශවල ඉන්නවා නම් ඒත් ගැටලුවක් නෑ. ඔබටත් සහභාගී වෙන්න පුළුවන්. ඔබගේ ජීවදත්ත පත්‍රිකාව සමග ඒ මම සඳහන් කළ ස්ථානවලට ගොස් සම්මුඛ පරීක්ෂණයට සහභාගී වෙන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම ස්ථිර අනාගතයකට ස්ථාවර රැකියාවක්, රැකියා ජීවිතයේ විශිෂ්ටයෙකු වන්න කාගිල්ස් ෆුඩ් සිටිත් එක්ක සම්බන්ධ වෙන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම තමයි ඔබ සම්මුඛ පරීක්ෂණය සඳහා සහභාගී වෙන විට ඔබගේ අයදුම් පත්‍රය CV එක, ජාතික හැඳුනුම්පත, ග්‍රාම නිලධාරී සහතිකය, පොලිස් සහතිකය, බැංකු ගිණුම් පිටපත් දෙකක්, පාස්පෝට් ප්‍රමාණයේ සුදු පැහැති ඡායාරූප දෙකක්, උප්පැන්න සහතිකය, චරිත සහතිකයක්, අධ්‍යාපන සහතික මේ කියන දේ ඔබ රැගෙන යා යුතුයි එම ස්ථානයට. මම දුරකථන අංක මේ වීඩියෝ යන අතරතුරදී සඳහන් කරන්නම්. ඔබට පුළුවන් මේ දුරකථන අංක වලට කතා කරලා තවත් වැඩි විස්තර දැනගන්න. මේ ආයතනයට බඳවා ගැනීම සිදු කරන්නේ මුදල් අයකැමි, සේවා සහායක සහායිකා, ආධුනික කෝකිවරු, ආධුනික ඖෂධවේදී සහායක සහායිකා මේ කියන රැකියා අවස්ථාවන් හතර සඳහා ඔබ බඳවා ගැනීම සිදු කරනවා. ඔබ මේ රැකියා අවස්ථාවන් වල ශ්‍රේෂ්ඨ පළපුරුද්දක් තියෙනවා නම් ඔබට පුළුවන් ඉතා ඉක්මනින්ම සම්බන්ධ වෙන්න. ඒ වගේම තමයි අවුරුදු 18ත් 50ත් අතර තරුණ තරුණියන් ඔබ සියලු දෙනාටම අපොස උසස් පෙළ හෝ සාමාන්‍ය පෙළ මේ දෙකෙන් එකක් සමත් වෙලා තියෙනවා නම් ඔබට ගැටලුවක් නෑ. ඔබට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම රුපියල් 55,000ක මූලික වැටුපකට ඔබ හිමිකමක් ලබනවා. රුපියල් 30,000ක දිරි දීමනා, අතිකාල දීමනා හා පැමිණීමේ දීමනා මේ සියල්ලම ඔබට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ නිසා දිවයින පුරා ඇති කාගිල්ස් ෆුඩ් සිටි වෙළඳ ජාලයේත් ඔබත් ස්ථාවර රැකියාවකට උරුමකම් කියන්න කියලා ආරාධනා කරනවා. ඒ වගේම තමයි ඔබට දැනගන්න පුළුවන් දුරකථන අංක මම සඳහන් කරන්නම් 076 448 69 27 077 813 0149 076 740 81 68 076 541 68 62 මේ කියන දුරකථන අංක වලට ඔබට දුරකථන ඇමතුමක් ලබා දීලා හෝ WhatsApp මාර්ගයෙන් හෝ ඔබ මේ ෆුඩ් සිටි ආයතනය සම්බන්ධ වෙලා ඔබට තියෙන රැකියා අවස්ථාවන් පිළිබඳව වැඩිදුරටත් දැනගන්න පුළුවන්. ඒ වගේම ඔබ සම්මුඛ පරීක්ෂණයට සහභාගී වන්නේ නම් මේ සඳහා අවශ්‍ය කරන සියලුම ලිපි ලේඛන මේ දුරකථන අංක වලින් සඳහන් කරගන්න දැනගන්න පුළුවන්. රුපියල් 55,000කට වැඩි වැටුපක් හිමි වෙනවා. ඒ වගේම දිරි දීමනා, අතිකාල දීමනා, පැමිණීමේ දීමනා මේ කියන දීමනාද ඔබට ඇතුළත් වෙනවා. එසේනම් ඔබ මොනරාගල අම්පාර මේ අවට සිටින අයෙක් නම් ඉතා ඉක්මනින්ම සම්බන්ධ. ඒ වගේම දිවයින පුරා සිටින තරුණ තරුණියන්ටත් මේ අවස්ථාව හිමි. ඔබ සියලු දෙනාටමත් මේ අවස්ථාවට සම්බන්ධ වීමේ හැකියාව තියෙනවා. අම්පාර අගෝස්තු 13, මොනරාගල අගෝස්තු 14 9 සිට පස්වරු 1 දක්වා. මේ කියන කාලය ඇතුළත ඔබේ CV එකත් අරගෙන ඔබ එතනට ගියොත් සම්මුඛ පරීක්ෂණයට සහභාගී වෙලා ඔබට කාගිස් ෆුඩ් සිටි ආයතනයේ රැකියා අවස්ථාවක් හිමි කර ගැනීමේ හැකියාව තියෙනවා. එසේනම් මෙවැනිම රැකියා අවස්ථාවන් පිළිබඳව වීඩියෝවක් ඔබට රැගෙන එන්නම්. අපේ YouTube channel එක subscribe කරන්න කියලා ආරාධනා කරනවා. බෙල් ඕල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න අපි දාන වීඩියෝ ඉක්මනින්ම ඔබගේ දුරකථනයට ලබා ගන්න. ඒ වගේම යාළුවන්ට බලන්න ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ස්තුතියි. සුබ දවසක්.